Director General Dr. Kapila Senayake, good morning. We have summoned you today and we are only having you here because we want you to answer our questions. I'll give you in summary what the issue is. අද කොයි වෙලාවද ලියුම? අද උදේ? හරි ඔබතුමා අද උදේ අපිට ලියුමක් කියවලු. අපිට මේ අද උදේ කොහොමද ඒවල තියෙන්නේ? මේ කවුද මේක අසං කරලා තියෙන්නේ? ඔබතුමා අද අපිට ලියුමක් කියවලා අද උදේ. අද නෙමෙයි. එහෙම ඇක්සෙප්ට් කරන්න බෑ අපිට. අපි අද එව්වේ නෑ සභාපතිතුමා ඊයේ ලියුම් දෙකක්. ඉතින් ඊයේ කීයටද එව්වේ? ඊයේ ඔබතුමා කීයටද මේ ලියුම එව්වේ? මම කියන්නේ අපි යවන්නේ පාර්ලිමේන්ට් ඇෆෙයාර්ස් ඩිවිෂන් එකට. එතනින් තමයි මෙහාට දැන් මෙහෙමනේ දැන් මම දැක්කේ මේක දැන්. හරි එතකොට ඔබතුමාට ඒක අපිට අද ඒවල මේක අපිට සමාජිකයන්ට අරින්නත් හැකියාවක් නැහැ මේ අධ්‍යක්ෂ ජෙනරාල්තුමා. දැන් මෙහෙමයි. දැන් ඩොක්ටර් සේනනායක අත කතා කරමුකෝ. කැසිනෝ තියෙනවා මේ රටේ. බොහෝ දෙනා දන්නවා බිලියන් ගණන් මේ කැසිනෝ වලින් ඒ කට්ටිය ලබා ගන්නවා. බොහෝ දෙනා දන්නවා මේවා හවාලා ක්‍රමයට තමයි වැඩ කරන්නේ. හරි එතකොට මේ සල්ලි එන්නේ නැහැ. එතකොට රජයට ලැබිය යුතු බදු මුදල් ලැබෙන්නේ නැහැ. එක පැත්තකින් අපි ඉතා ඉහළ බදු සාමාන්‍ය ජනතාව මත පටවලා තියෙනවා. එතකොට දැන් මේ කැසිනෝ බදු නියමාකාරයෙන් ලබා ගැනීම සඳහා ක්‍රමවේදයක් අපේ රටේ නැහැ. මොකද නියාමන කොමිසමක් නැහැ. ලෝකයේ කැසිනෝ තියෙන රටවල් වල ඒ කියන්නේ හරියට රාජතන්ත්‍රය වෙනවනම් if it is done properly there's good governance ඒ නියාමන ආයතනයට වගකීමක් තියෙනවා මේ අවශ්‍ය බදු එකතු කරගන්න. ලයිසන් කියලා දෙයක් තිබුණෙත් නැහැ. හැබැයි මේවා ඔපරේට් වුණා. අර නගර සභාවෙන් දීපු මොකද්ද රිසීට් එකක් මත. දැන් ඔබතුමාලා අපිට ඇවිල්ලා කිව්වා මේවා ලයිසන් වෙන්න ඕනේ. ඒක අපි ඉතාමත්ම ඉහළින් පිළිගත්තා. ඒක හරි දේ. විය යුතුයි ලයිසන් විය යුතුයි. ලයිසන් වෙනකොට ලයිසන් එකේ කන්ඩිෂන් මහ ගාණක් තියෙන්න ඕනේ. ඒ කන්ඩිෂන් අදාළද නැද්ද කියන එක හරියට වෙනවද නැද්ද කියන එක නියාමනය කරන්න නියාමන කොමිසමක් තියෙන්න ඕනේ. එහෙම තමයි ලෝකේ හැමතැනම කැසිනෝ ස්ථාපනය කරගෙන යන්නේ. එතෙන්දී ඔබතුමන්ලා මේ කමිටුවට ගැසට් එක ගෙනාවම ලයිසන් දෙන්න අපි ප්‍රතික්ෂේප කරා. දෙවනි පාර ප්‍රතික්ෂේප කරා. තුන්වෙනි පාර ගරු ජනාධිපතිතුමා පාර්ලිමේන්තුවේ නැගිටලා කිව්වා අපේ කොමිටියටත් සහභාගී වෙන්න ඔබතුමන්ලට උදව් කරන්න මේ නියාමන කොමිසම ස්ථාපනය කරන්න කියලා. එතකොට අවසානයේදී ඔබතුමන්ලා අපිට දීපු පොරොන්දුව තමයි දෙසැම්බර් 31 වෙනිදා වෙනකොට 2023 දෙසැම්බර් can you come here 2023 දෙසැම්බර් 31 වෙනිදා වෙනකොට මේ නියාමන ආයතනය ස්ථාපනය කරනවා කියලා. ඒකට ඕගොල්ලෝ අපිට එවලා තිබ්බා ඇක්ෂන් ප්ලෑන් එකක්. ඒ ඇක්ෂන් ප්ලෑන් එකේ තියෙන්නේ මෙන්න මේ විදිහට. Concept paper for the establishment of gambling regulatory authority submitted to the Cabinet of Ministers June 26. Concept paper approved by the Cabinet of Ministers June 26. Instruct the legal draftsman to draft the Gambling Regulatory Authority Act in accordance with the Cabinet paper July 7. Conduct stakeholder discussion and prepare final draft as per discussion August and September. Obtaining approval from the Cabinet of Ministers and the legal clearance from the Attorney General October 2023. Get Cabinet approval for the Gazette and submit to Parliament November 2023. Legislation to be passed by Parliament 2023 December 31. So දැන් අද ඉන්නේ පෙබරවාරි 13. එතකොට අපි ඔබතුමාට ලියුමක් ඇරියා මේ කාර්ක සභාවේ කලින් හිටපු ගරු මන්ත්‍රී පාඩලි රණවක ඇමතුමාගේ ක්වෙස්චන් එකක් අනුව can you sit here ලියුමක් ඇරියා මෙහෙම අලුත් ලයිසන් දීලා තියෙනවද? ඒ ලයිසන් දීලා තියෙනවා නම් කාටද දීලා තියෙන්නේ සහ එහෙම නැත්නම් තත්ත්වය මොකක්ද කියලා පැහැදිලි කරන්න කියලා මම එළියුම කියවන්නම්. Secretary of Treasury dear sir, dated 12 December 2023, a member of the committee has brought to the notice of Honorable Dr. Harsha Disilo, Chair of the committee, that Dr. Kapila Senayake, DG, Department of Fiscal Policy, had requested the Inland Revenue Department that 2 casino licenses be issued under the instructions of you. 2. The chairman directed me to inform you that the COPEF has no intention to block any FDI to Sri Lanka. But it is essential that the Ministry of Finance to keep the undertaking to establish the legal framework for the casino regulator. 3. In this context, your immediate response is required as to whether the legislative framework of the casino regulator is completed by the 31st of December 23 as per the undertaking given by the letter dated 18 July 2023 of Dr. Kapila Senayake, DG, Department of Fiscal Policy, and if not, suggestions to make immediate steps. දැන් ඕකට ඔබතුමා දැන් අපේ ප්‍රශ්නේ හරි පැහැදිලිනේ. ඔබතුමා ලියුමක් කියනවා අපිට 21/12/2023 Secretary Committee Office Committee on Public Finance Gambling Regulatory Authority. This refers to a letter
number so and so of December 12th. ඒ කියන්නේ අර ලියුම. Accordingly, the latest draft of the Gambling Regulatory Authority incorporating the observations made by the Financial Intelligence Unit, Central Bank of Sri Lanka, has been received by the department. This was subsequently shared with the stakeholders of the gambling industry for their observations and comments. At the latest round of stakeholder discussions held on the establishment of the Gambling Regulatory Authority. Therefore, it will be possible to finalize the legislative work with the proposed Gambling Regulatory Authority once those observations have been received. So, කාරණා දෙකක් තියෙනවා. ඔබතුමා අහපු ප්‍රශ්නෙට උත්තරයක් දුන්නේ නැහැ. ඔබතුමා අන්ඩර්ටේකින් එකක් දීලා තිබ්බා 31 දෙසැම්බර් 2023 වෙනකොට මේ කැසිනෝ රෙගියුලේටරි ඔතොරිටි එක එස්ටැබ්ලිෂ් කරනවා. ඒකේ තත්ත්වය මොකක්ද කියලා අපි අහලා තිබුණා. ඒකට කිසිම උත්තරයක් නැහැ. ඊට පස්සේ අපි අහලා තිබ්බ අලුතෙන් ලයිසන් දෙකක් දීලා තියෙනවාද? දීලා තියෙනවා නම් කාටද? දීලා නැත්නම් මොකද? එහෙමනම් අපිට තත්ත්වය පැහැදිලි කරලා දෙන්න කියලා. ඒක ඔබතුමා ඉග්නෝර් කරා. හරි? ඉතින් එහෙම රජයේ නිලධාරීන්ට පාර්ලිමේන්තුවෙන් දෙන අපි ඉල්ලන වාර්තාවක් එහෙමත් නැත්නම් අපි ඉල්ලීමක් කරනකොට හරි ඒවා ඉග්නෝර් කරන්න ඔබතුමාලට අයිතියක් නැහැ. ඔබතුමා රජයේ සේවකයෙක්. අපි පාර්ලිමේන්තුව තමයි 148 යටතේ අපිට සම්පූර්ණ බලය තියෙනවා රජයේ ආදායම් වියදම් සම්බන්ධයෙන්. ඒ දීලා තියෙන ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යවස්ථානුකූල බලය අනුව තමයි ඔබතුමාගෙන් ප්‍රශ්න අහන්නේ. ඔබතුමාට කිසිම අයිතියක් නැහැ අපි අහන ප්‍රශ්න ඉග්නෝර් කරන්න. ඒතකොට ඒ නිසා තමයි අපි ඔබතුමාට සමන් කරේ. ඔබතුමා කරුණාකරලා අපිට උත්තරයක් දෙන්න. මේ අහපු සියලු ප්‍රශ්න සම්බන්ධයෙන් අනිත් ඔබතුමා අද උදේ එපු ලියුම අපි බාර ගන්නෙ නැහැ. බාර ගන්නවා. හැබැයි මේ මීටිමට මේකට කතා කරන්න හැකියාවක් නැහැ. ගරු සභාපති මම ආන්සර් කරන්නද? Please go ahead. තුමා අවසානයේතරම කාරණා දෙකක් මතු කරා. පළවෙනි එක තමයි 12:31 වෙද්දී ගැම්බලින් රෙවෙනියු ඔතොරිටි එක එස්ටැබ්ලිෂ් කරන්න ඕන කියන එකයි. අනිත් එක තමයි අලුතෙන් ලයිසන් දීලා තියෙනවද කියන එකයි. එතකොට ඊට ඉස්සෙල්ලා මට පොඩ්ඩක් අවසර දෙන්න පොඩ්ඩක් පැහැදිලි කරගන්න. පොඩ්ඩක් ඉන්න ඊට කලින් මම දීප එක නෙමෙයි. ඔබතුමා දීපු දිනේ දෙසැම්බර් 31 2023. අපි නෙමෙයි. ඒක තමයි මම පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. මම හිතන්නේ අපි දැන් දන්නවා 2010 කැසිනෝ බිස්නස් රෙගුලේෂන් ඇක්ට් එකක් කියලා තිබුණා. හැබැයි ඒ ඇක්ට් එකක් තිබුණාට රෙගුලේෂන්ස් මුකුත් ඉෂුව කරලා තිබුණේ අවුරුදු 12ක් වෙනකම්. ඒතකොට 12ක් වෙනකම් ආයතන 4ක් කිසිම ලයිසන් එකක් නැතුව තමා මේ බිස්නස් කරගෙන ගියේ. එතකොට ටැක්ස් පර්පස් එකට විතරක් IRD එක රෙජිස්ටර් වුණා. හැබැයි යාට ෆෝමල් රෙගුලේෂන් එකක් නැහැ. හැබැයි මම මේක ස්ටඩි කරලා මම මේකට වාර්තාවක් පිළියෙල කරා. එතකොට 2021 22 වගේ මට මතක හැටියට. එතකොට අපි සටහන් කරගත්තා මේ ආයතන 4ක් තිබ්බට එයාලට රෙජිස්ටර් වෙන්න අවස්ථාවක් නැහැ කියලා. ඒ අනුව තමයි අපි උදාහරණයක් වශයෙන් එකක් මම යෝජනා කරා මේ ලයිසන්ස් තියෙන්න ඕන කියලා. මේ අනිත් එක තමයි ගැම්බලින් රෙවෙනියු ඔතොරිටි එකක් තියෙන්න ඕන කියලා. ඒතකොට ඒක මම වගකීමෙන් කියනවා මං හරහා තමයි ඒ යෝජනා ටික ඉදිරිපත් වුනේ. එතකොට ඒක ඇප්‍රූව් කරා ඇත්තටම 2022. ඒ අනුව අපිට පුළුවන් වුණා මේ 2022 8:31 ගැසට් එක ඉෂුව කරලා මේ ගැම්බලින් රෙගුලේෂන් එක ඉෂුව කරලා මේක නියම ලීගල් තත්ත්වයට ගන්න. ඉතින් මං හිතන්නේ ඒක සාධනීය පියවරක්. අවුරුදු 12ක් තිස්සේ කිසිම කෙනෙක් කතා නොකරපු දෙයක් අපිට ඒක කරන්න පුළුවන් වුණා. සමා වෙන්න මට ඔබතුමා හිතන ඉන්ටර්වියුන් කරන්න සිද්ධ වෙනවා. ඒක 2010 හැන්සාඩ් එක අපි හොයලා කියන්නම් 2010 11 පැකර් එනකොට තමයි ප්‍රශ්නේ ආවේ. ඔබතුමා මේ 2020 ගෙනාපු එක නෙමෙයි ඕක. හරි පැකර් එනකොට අපි කිව්වේ පැකර් ආවට ප්‍රශ්නයක් නැහැ. රෙගුලේටරි ඔතොරිටි එකක් තියෙනවා ලයිසන් දෙන්න ඕන කියලා. ඒ නිසා ඔබතුමා කියන්න මම හිතන්නේ අවුරුදු 10කට කලින් මෙතන පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ඕකේ තියෙන අවස්ථාවේ පෙන්නලා දුන්නා. ඒතර මේ කොහොමත් රෙගුලේෂන් එකක් තිබුණේ නැහැ 2022 8:31 වෙනකන්. ඒක නෙමෙයි මම කියන්නේ පොඩ්ඩක් අහගෙන ඉන්න කතා කරනකොට. අහගෙන ඉන්න ඉවර කරන්න. ඔබතුමා කියන්නේ සභාපතිතුමා මට පේන්නේ ඔයා පුජ්‍යලිකව මේක ගන්න එපා. පොඩ්ඩක් අහගන්නකෝ චුට්ට අහගන්නකෝ. පොඩ්ඩක් අහගන්නකෝ සභාපතිතුමා. පොඩ්ඩක් ඔයාත් අහගන්නකෝ. මම අහගන්න. චුට්ට අහගන්නකෝ. හරිද? නිලධාරියෙක් ඇදෙව්වා නම් මමත් ලංකාවේ හිටපු රාජ්‍ය පරිපාලන ඇමති. හරිද? පොඩ අහගන්න. නිලධාරියටත් නිදහසට කරුණු ගැන ඉඩ දෙන්න. ඔයාට ඕන මෝස්තරේ තනියම ගෙනියන්න බෑ නේ සභාව. මම පිළිගන්නවා. මම කියන්නේ අනිතක මේ නිලධාරියට තනියම ගේන්න පුළුවන් නම් ඔය ඇක්ට් එක එහෙනම් වෙන වැඩක් වෙන්නේ නැහැ. මේ නිලධාරියෙක් අපි ඇමතියෙක් ඉදිරිපත් කරන්න ඕන. ඊළ ලීගල් ඩිපාර්ට්මන්ට් මම ගරු මන්ත්‍රීතුමා නිලධාරියෙකුට මම ඒක ඉල්ලාස් කරගන්නම්කෝ. මම ඉල්ලාස් කරගන්න. ඔබතුමා කරගෙන යන්න. You to talk first. Yeah, go ahead. ඉල්ලාස් කරගන්න. එතකොට මේ ගරු සභාපතිතුමා අපිට පුළුවන් වුණා ওই ගැසට් එක කරලා දැන් තියෙන පවතින 4 දෙනාම මේ අදාළ නෙට් එකට ගෙන්නලා මේක රෙගුලයිට් කරන්න. එතකොට අපි ඒනවාට එතනින් දැක්කා තාම
මේ රෙගුලේෂන් එක ගෙනාවට මේක නියාමන අයිතිකාරියක් නැතුව මේක ෆිස්කල් මුදල් අමාත්‍යාංශයටවත් IRD-කටවත් මේක පාලනය කරන්න බෑ කියලා. එතකොට ඒකට තමා අපි 2023 6/15 කැබිනට් එකක් පේපර් එකක් හදලා එතකොට ඒකේ අපි ලිව්වා නියාමන අධිකාරියක අවශ්‍යතාවය. ඒ අනුව තමා ඒ කියන්නේ ඔබතුමාලගෙත් විශේෂයෙන් මම ස්තුතිවන්ත වෙන්න ඕන මේ පබ්ලික් ෆිනෑන්ස් කමිටි එකටත් ඒ සඳහා උදව් උපකාර කරලා ඒකට අපිට අවස්ථාව දීලා මේ වගේ අවස්ථාවෙන් අපිට ඒක කරගන්න පුළුවන් වුණා. ඒ අනුව 2023 6/15 කැබිනට් එකෙන් පස්සේ මේක අපි ඩිස්කස් කරා. මොකද අපිටත් නියාමන අධිකාරියක් කියලා කිව්වට ඒක ඩ්‍රාෆ්ට් කරන්න උනත් අපිට මේක එක්ස්පර්ටීස් නොලෙජ් එකක් නැහැ. ඒකට එතකොට හොඳම වැඩේ තමයි අපි එතකොට මම විශේෂයෙන්ම බැලුවා සිංගප්පූ ඇක්ට් එක. සිංගප්පූ වල තියෙනවා විවිධ ඇක්ට්ස් තිබුණා. ඒ විවිධ ඇක්ට්ස් එකක් කරලා 2022 වන් සිංගල් ඇක්ට් එකක් ගෙනාවා. ඇත්තටම ඒක තමයි අපි බේස් කරගත්තේ මේ ඩ්‍රාෆ්ට් එක හදන්න. ඒ බේස් කරගත්ත එකෙන් අනුව අරගෙන අපි ඩ්‍රාෆ්ට් කරා අපේ දැනුම හැටියට. ඒ අනුව අපේ ඩ්‍රාෆ්ට් කරලා අපි ඩ්‍රාෆ්ට් කරලාට ඉස්සෙල්ලා අපි 2023 8/18 ස්ටේක් හෝල්ඩර් කන්සල්ටේෂන් මීටින් එකක් තිබ්බා. ඒක තියලා ඊට පස්සේ 8/22 අපි LD-ට ෆස්ට් ඩ්‍රාෆ්ට් එක අපි හදුවට පස්සේ ෆස්ට් ඩ්‍රාෆ්ට් එක අපිට LD ගෙන් හම්බුණා. ඒ අනුව මේ විවිධ ප්‍රොසෙස් එක ගිහිල්ලා විශේෂයෙන් මම කියන්න කැමති අපි මේ ප්‍රිලිමිනරි ඩ්‍රාෆ්ට් එක IRD එකට ඇව්වා 9/6 වෙනිදා. ඊළඟට මේක තවදුරටත් එහා ගිහිල්ලා මේක පිහිටවන්න ඕන නිසා රුපියල් මිලියන 100ක් බජට් එකෙන් වෙන් කරා 2000 අපි ඒක ලියුම යවලා තියෙන 2023 9/6. ඒ වගේම අපිට සෙන්ට්‍රල් බැංක් කමෙන්ට් හම්බෙලා තියෙනවා 9/15. ඒ වගේම අපි ඉල්ලලා තියෙනවා ඔබ්සර්වේෂන් ටුවරිසම් ඩෙවලොප්මන්ට් මිනිස්ට්‍රියෙන් 9/25. ඒ වගේම අපි ඔබ්සර්වේෂන් යවන්න කියලා අපි IRD එක රිමයින්ඩ් කරලා තියෙනවා ආයෙ 10/3. ඊළඟට අපි පළවෙනි ඊළඟට ආයෙ ස්ටේක් හෝල්ඩර් මීටින් එකක් තිබිලා තියෙනවා. අපි තිබ්බා 2023 10/23. ඒ අනුව ඒ ඔබ්සර්වේෂන් උත් එක්කයි සෙන්ට්‍රල් බැංක් එකේ ඔබ්සර්වේෂන් ඊට පස්සේ ආයෙ අපිට හම්බෙලා තියෙනවා. ඒ අනුව සෙකන්ඩ් ඩ්‍රාෆ්ට් එක අපිට හම්බෙලා තියෙන්නේ 2023 11/28 අපේ ඩිපාර්ට්මන්ට් එකට. ඒ අනුව අපි 2023 12/19 ආයෙ ස්ටේක් හෝල්ඩර් කන්සල්ටේෂන් එකක් තිබ්බා මේ සෙකන්ඩ් ඩ්‍රාෆ්ට් එකත් එක්ක. එතකොට ඒ අතර අපි කිව්වා මේ සම්බන්ධයෙන් may I kindly for my clarification, whom do you name as stakeholders? These four license holders operators. So you have had first round and the LD and second. Yeah. What was the need for second round again? Second round because once the issue is the central bank has sent us their observation with Yes. regard to money laundering as well. Okay. They have sent more details in the second round. Okay. And also last Friday also we had a discussion with them as well again. So they have some other concerns as well. No, just for clarification purposes, okay? This is not to find fault or anything. We are trying to do something that have been gone so wrong for so long. Now, they are operating without license, technically. They have been operating. But you are going and asking them what to do, how to give a license to them. They obviously will say, no, we don't need a license. We have been operating 12 years without any problem. Why are you taxing us with a license thing? No, Minister. So the issue is that so the Public Finance Committee also asked us to get consultation. නෑ මම කියන්නේ මෙතන තියෙන conceptually error එක පේනවාද? අපි ලෙඩ්ඩුන්ගෙන් අහනවා බේත මොකක්ද කියලා. නැහැ මං හිතන්නේ ඒක මෙහෙමයි. මම හිතන්නේ ඔව් එයාගේ දැන් අපි Yeah, but then why again and again? But no, that's exactly the problem. Central banks gives you directions. No. LD gives you the legal side. Yeah. All those are statutory bodies. මේ රාජ්‍ය නියෝජනය කරන ආයතන ඒවා. ඒවා වලින් තොරතුරු අහගත්තට පස්සේ අපි ගිහිල්ලා මේගොල්ලන්ගෙන් අහනවා මේක කැමතිද? ඔයගොල්ලෝ ආසද මේක? මේ ඔයගොල්ලෝ මොකද මේක ගැන හිතන්නේ කියලා. I think there is a fundamental error there, no? I don't know. That's what I see. නෑ මම හිතන්නේ මෙහෙමයි. දැන් අපි ඇක්ට් එකක් ආවට පස්සේ අපි උදාහරණයක් වශයෙන් ඕනම ඇක්ට් එකක් ආවට පස්සේ අපි ඒක ගැසට් කරනවානේ. අපි ඇයි ගැසට් කරන්නේ? ඒ කියන්නේ පබ්ලික් ඔපිනියන් අහනවා මේකට මොන හරි ගැසට් කරන්නේ පබ්ලික් ඔපිනියන් අහන්න නෙමෙයි. මම දන්න හැටි මම පාර්ලිමේන්තුවේ අවුරුදු 3 ඉඳලා තියෙන්නේ. ගැසට් කරන්නේ පාර්ලිමේන්තුව ඇතුලේ බිල් එකක් හැටියට ඩිබේට් කරලා. අපි බලාපොරොත්තු වෙනවා පාර්ලිමේන්තුව කියන්නේ
සර්වජන ඡන්දයෙන් ආපු අය ඉඳලා හිටලා මං වගේ පින් මන්ත්‍රී කෙනෙක් කෙනවා ඒක වෙන කතාවක්. ඒගොල්ලෝ නියෝජනය කරනවායි කියලා මේ රටේ පුරවැසියන්. පාර්ලිමේන්තුවේ තියෙන විවාදය මහජනයා මැද නෙමෙයි විවාදය තියෙන්නේ. ඉතින් නෑ මේකේ අවසානයේදී මට කියන්න මේකේ අවසානයේදී කියන්න මේ the projection of this argument these four people say we are not agreeing with what you are bringing. නෑ what is the point? අපි ඩිස්කෂන් තිබ්බට පස්සේ එයාලා එක කමෙන්ට් කරා සමහර ඒවාට. මං හිතන්නේ ඒවා ඇත්තටම සාධනීයයි. අපි ඒවා ඉන්කෝපරේට් කරන්න ඕන අදාළ ඇක්ට් එකට. ඒ අනුව තමයි දැන් අපි ආය මීටිමක් තියෙනවා 2:27 එයාලත් එක්ක. මොකද ඒක තමයි මම ෆයිනල් එක වෙන්න ඕන. You have to give a deadline to these people. This is exactly like going and asking corona people, Ane, what kind of injection do you need? Can you go to Kandakadu? Can you drink Kanda? ඒවා අහින්න බෑ. ලෙඩුන්ගෙන් අහලා කොහොමද බේත් කරන්නේ අපි? සමහරවිට දැන් මම දන්න විදිහට ගැසට් කරලා දවස් 14ක් තියෙන අර ඕන කෙනෙකුට අධිකර ක්‍රියාමාර්ගයක් උනත් යන්න පුළුවන්. ගන්න පුළුවන්. නමුත් දැන් මේක දැන් මේ තුන්වෙනි වතාවට තාපුවා. මදුරුමන්තුමා මේ කියන්නේ මදුරුමන්තුමා දැන් මේ කැසිනෝ වල රජයට බිලියන ගානක බදු අහිමි වෙනවනේ. ඒගොල්ලෝ තන්නේ කර හිතාමතා කරන්නේ. මේ අතොරිටි කෙනාට ඒගොල්ලෝ කැමතිම නැහැ. මේ මන්ත්‍රතුමාගේ කන්සර්න් එක ඒගොල්ලොත් එක දිගින් දිගට මේගොල්ලන්ගේ මේක අපි අදිනවද මොකක් හරි ඒගොල්ලන්ගේ ප්‍රශ්නයක් අහලා ඉවර කරනවද කියන එක තමයි එතුමාගේ ප්‍රශ්නේ. කන්සර්න් එක නෙවෙයි ඒගොල්ලෝ නිකන් කියන්නේ මං හිතන්නේ ඒගොල්ලන් අදාළ නැහැ නේ මේකට ඇත්තටම පොඩක් ඉන්නකො මට සභාපතිතුමා මේක අපි හරි පරිස්සමෙන් මම හිතන්නේ හැන්ඩල් කරන්න ඕනේ. ඊට කලිනුත් අපි එකපාරක් මේ විෂය ගැන මේ කමිටුවේ කතා කරා. එතකොට අපේ තියෙන ටුවරිස්ලා මෝල්ඩිව්ස්, සිංගප්පූර්, මැලේසියා, ජෙන්ටින් අයිලන්ඩ්. එතකොට මේවැයි කැසිනෝ විශාල වශයෙන් තියෙනවා. එතකොට සංචාරකයෝ බහුතරයක් යනවා ජෙන්ටින් අයිලන්ඩ්. මොකද එතන විශාල වශයෙන් අවශ්‍ය පහසුකම් තියෙන නිසා. හරිද? එතකොට මේ වගේ තැන් වලට යන ඒව දිහා බලලා ලංකාවට එන කැසිනෝ සංචාරකයෝ ටිකට හානියක් නොවෙන්නත් තොරතුරු ලබා ගැනීම වැදගත්. මම මේ විෂය ගැන එහෙම පරතරයට දන්නේ නැහැ. නමුත් මට කියන්න තියෙන ඉකොනොමික පැත්තෙන් පොඩ්ඩක් කල්පනාවෙන් හැන්ඩල් කරොත් හොඳයි. එකක් 3 years ලංකාවේ කැසිනෝ ලයිසන් දෙක ගොඩක් අමාරුවෙන් තියලා තියෙනවා. මම මේගොල්ලෝ වෙනුවෙන් කතා කරනවා නෙමෙයි. හරිය? අමාරුවෙන් කියන්නේ කොවිඩ් එකත් එක්ක සංචාරකයෝ පැමිණීම නැවතුණා. එතකොට ඒක මුළු ලෝකෙම වෙලා තියෙනවා. එතකොට මේ අපි අලුග්ගමගේ මන්තුමා කියනවා වගේ ඇත්තටම බදු පැහැර හැරීම තද වශයෙන් තියෙනවා. එතකොට මේකේ බ්ලැක් මනි උවමාරු වීමට ක්‍රිප්ටෝ කරන්සි වලටත් දැන්ට තාම ලෝ එකක් ඇවිල්ලා නැහැ. එතකොට දැන් මෙවැනි පරිසරයකදී මම කියන්නේ පරිස්සමෙන් අපේ කමිටු එක මේක අනිත් දේවල් දිහාත් බලලා ආසියාතික රටවල් වලට යන සංචාරකයෝ දිහා බලලා කැසිනෝ වලින් එන සංචාරකයෝ දිහාත් බලලා ඒ අයටත් ජීවන්න බැරි බද්දක් දැම්මොත් වෙන්නේ කැසිනෝ එකේ එන සමාජිකයෝ වෙන රටවලට ඇදෙන එක. ඒ නිසා මම කියන්නේ පරිස්සමෙන් අධ්‍යයනය කරලා බලලා කරන්න කියන එක විතරයි. සංචාරකයෝ ගෙන්න ගන්න ඕනේ. හැබැයි සංචාරකයෝ පෙන්නලා බදුණු ගෙව ඉන්න බෑනේ. හරි. ඒ සංචාරක වෙන එක වෙනම දෙයක්, බදු ගෙවන එක තව දෙයක්. හරි. අපිට තියෙන ප්‍රශ්නේ මේ පොඩි මිනිහට බදු ගහනවා. හරි. පොඩි මිනිහට බදු ගහන ලොකු මිනිහගෙන් ගන්න නැහැ. කැසිනෝ කාර්යයෙන් ගන්න නැහැ. පොඩි අපේ ගමේ මිනිහගෙන් ගහනවා. හරි. අපේ ප්‍රශ්නේ ඒකයි. ඒ නිසා පොඩි මිනිහට ගහන්න ඕනේ නැහැ. ලොකු කෙනාගෙන් ගන්න එකයි අපි කියන්නේ. ඉතින් අපිට තියෙන ප්‍රශ්නේ තියෙන්නේ සංචාරක අපිට තව කැසිනෝ ලයිසන් 10ක් දුන්නත් ඒ පිළිබඳ විරෝධතාවයක් නැහැ. කැසිනෝ ලයිසන් 10ක් දෙන්න. හැබැයි මෙයා ගෙවන්නේ කැසිනෝ ලයිසන් ෆී එක දැන් ඔබතුමාට කිව්වොත් රේස් බයි රේස් ලක්ෂ 6යි ගෙවන්නේ අවුරුද්දකට. එයා දානවා අවුට්ලට් 250. විනාඩි දෙන්න කොච්චර බන්තුවා? විනාඩි දෙන්න අවුට්ලට් 250ක් තියෙනවා. 7-5ක් ගෙවන්නේ එක අවුට්ලට් එකකට. රේස් බයි රේස් මිනිස්සේ ලක්ෂ 6ක් ගෙවලා ලයිසන් එක ගන්න. මේ ඊයේ පෙරේද යාට ඉන්කම් ටැක්ස් එකෙන් ආව බිලියන 10ක් ගෙවන්න කියලා. ඉන්කම් ටැක්ස් එක අල්ලගෙන මිලියන 10ක් ගෙවලා ෆයිල් එක වහගත්තා. ඉතින් මේකද අපි කරන්න කියන්නේ මේ පොඩි මිනිහට ගහනවා. ලොකු මිනිස්සු ඉංග්‍රීසි රෙවෙනියු එකත් අල්ලගෙන ඔක්කොම අල්ලගෙන නිලධාරීට එක අල්ලගෙන හොරගම් කරනවා. අපි බැලුම් අහනවා. මොකටද? ඒක මං 100%ක් එකයි. ඒක ගැන කිසි ප්‍රශ්නයක් නැහැ. මේ මලුගම මන්තුමා කියන ටිකට. මං කියන්නේ මේක පරිස්සමෙන් හැන්ඩල් කරන්න. දැන් උදාහරණයක් හැටියට පහුගිය අවුරුද්දුනේ ලංකාවේ කැසිනෝ ප්‍රධාන ලයිසන් හෝල්ඩර්ස් දෙන්නම වෙනත් රටවල ගිහිල්ලා පටන් අරගෙන තියෙනවා. මං කියන්නේ අපිට ආදායම අපි බලාපොරොත්තු වෙනවා නම් Honorable Minister, just to interject. තපරේ. උදාහරණයකට අපි බලාපොරොත්තු වෙනවා නම් අඩු ගානේ ඉන්දියාවේ ඉන්න විශාල ව්‍යාපාරිකයන් ටික සෙල්ලම් කරන අය ඔක්කොම ලංකාවට ගෙන්න ගන්න. ටැක්ස් කරන්න. ටැක්ස් කමිෂන් එක දාන්න. ඒවා පිළිවෙලට කරන්න. හැබැයි business එකට හානි නොවන්න කරන්න. Absolutely. I think there is a 1 minute. මම හිතන්නේ මේ I'll finish. I think I was at the, if you go back to the report minutes, I was at the very first meeting of this discussion. We very clearly told there are countries which are having absolute, I don't know the casino revenue that we are talking about, but countries like Macau Island, it depending on casino. We told, please study those, and I offered soft copies from the Singapore government to bring down, because
Balendra, the foreign minister at that time, told that he will give all the information that we need. Right? We needed to give that. But it has taken now 1 year. Now there are two arguments that are happening in this room right now. One is to say we need to regulate. The counter or the parallel argument is that we should not hurt the operators who are there already. Now we need to take, Honorable Chair, a decision because this committee is concerned ultimately the strengthening the economy of the country. So how many tourists are going to casino halls, casino parlors out of the 1.2 million that arrived last year? Do we have a study? And what is exactly the amount of quantity of money in US dollars that they played? According to that, do we have a tax? So that is what we are trying to arrive at. මට විනාඩියක් දෙන්න මං අහගෙන හිටියා ගරු මන්ත්‍රීතුමාලා. සවතුමා පොන්චි කාරණා. ඔව් අහන්න. සවතුමා මේ මං හිතන්නේ කවුරු හරි කැසිනෝ වැහෙයි කියලා බය වෙලා අපි තින්දු තිර ගන්න ඕනේ නැහැ. කැසිනෝ දාන්න ඕන තරම් මිනිස්සු ඉන්නවා. අපි ලයිසන් දෙනවනේ. මොකද මෙච්චර කාලයකට එක ටැක්ස් එකක් ගෙවලා නැහැ. කිසිම බද්දක් ගෙවන්න නැතුව උත්සාහ කරනවා මේ නොයෙකුත් කාරණා කියන නිසා මම හිතන්නේ අපි ඒක පනත ගෙනනවා මේ පුංචි යෝජනාවක් මම කියන්නේ මේක සම්බන්ධ අපි දැන් දීර්ඝ කාලයක් සාකච්ඡා කරා වැඩි කල් ගන්න නැතුව මේ පනත ගෙනල්ලා මේ සම්බන්ධ කරනවා ගරු මන්ත්‍රීතුමාලා පුංචි යෝජනාවක් මම කියන්නේ මම කාර්යය කියන්නේ මේ කාර්යයට දාලා නෙවෙයි ගරු සභාපතිතුමා අපි ඔබතුමා දන්නවා නොයෙකුත් කතාවක් කිව්වා මේ වගේ මේ රෙගියුලේටරි බෝඩ්ස් වල රෙගියුලේෂන්ස් ගෙනල්ලා අපේ රටේ විදේශ විනිමය පනත වෙනස් වෙලා ඔය කියන ලොකු ව්‍යාපාරිකයෝ රට යවන භාණ්ඩවල අදාළ විදේශ විනිමය ලංකාවට ගේන්නේ. ලෝකෙ අනිත් තැන්වල පාක් කරලා තිනවා කියලා මම මේ යෝජනා කරා මේ කමිටුවට මේක වෙනත් කාරණයක්. මේ විදේශ විනිමය පනත සම්බන්ධයෙන් අපිට පුළුවන් නම් නැත්නම් ඔකත් අපිටත් මටත් වෙන්නේ ඔකත් පුද්ගලික පනතක් හැටියට දාන්න. ඒ නිසා එහෙම කරන්නේ නැතුව අපි මුදල් කමිටුව හැටියට අපිට පුළුවන් නම් තීන්දුවක් ගන්න මේ විදේශ විනිමය පනත සම්බන්ධයෙන් මම වෙන කාරණයක් ඒක මම යෝජනාවක් කරනවා කරන්නේ. ඒක පොඩ්ඩක් නෝට් කරගන්න මම එතනට එන්න. ගරු මන්ත්‍රීතුමාලා මෙතන අපි ඔබතුමන්ත් එක්ක රණ්ඩු කරන්න නෙවෙයි මෙතන ඇවිල්ලා තියෙන්නේ. අපි මේක මේ ඔබතුමාව මෙතනට සමන් කරේ මේක දැන් මාස ගාණක් තිස්සේ පරක් වෙලා ඔබතුමා අපේ ලියුමට උත්තරයක් එවපු නැති නිසා. හරි? අපි ඔබතුමාගෙන් ඇහුවේ සරල ප්‍රශ්නයක්. ලයිසන් දීලා තියනවද? දෙනවද? ඇයි මේක පරක් වෙලා තියෙන්නේ? හරි? එතකොට ඔබතුමා මෙතන සිංගප්පූරුව ගැන කතා කරා. අපි මේ කමුටුව හැටියට 2023 ජූලි මාසේ 24 වෙනිදා ඔබතුමාට ලියුමක් කෙව්වා. මෙන්න මෙහෙම කියලා. The assistance of authorities from Singapore where a successful casino regulator is operated should be taken in drafting the legislation to establish the casino regulator කියලා. ඒ කියන්නේ සිංගප්පූරුවේ තියෙන regulation එක ඔබතුමාලා මේ කට්ටිය මේක ඉල්ල ගන්න කියලා. අපි ඊට පස්සේ තවත් ලියුමක් ඇරියා මේක ඔක්තෝබර් මාසේ අපි කිව්වා මෙන්න මෙහෙම as per the decision taken by the committee of the above committee meeting I am directed by the chair of the committee to inform you to provide to the committee consultancy advice with regards to the revenue side of casino gambling and to update the committee on current situation after a short term study about the revenue collection of casino gambling on or before November කියලා. ඒ කියන්නේ ගරු මේ මන්ත්‍රීතුමන්ලා අපි අපේ කමිටුවේ තියෙන කාර්යභාරයටත් එහා ගියා. එහා ගිහිල්ලා අපි යෝජනා කරා කන්සල්ටිං එකක් හරි ගන්න සිංගප්පූරුවේ රෙගියුලේටරි ඔතොරිටි එක කියලා. ඔබතුමාලා ඒවට අපිට උත්තරයක්වත් එව්වේ නැහැ. එතකොට අපිට මෙතන අවශ්‍ය වෙලා නැහැ ලයිසන් ෆී එක කීයද කියන්නවත් ලයිසන් කීයක් දෙනවද කියන එක අපිට අදාළ නැහැ. ඒක ආණ්ඩුවේ තීරණයක්. ඕගොල්ලෝ ලයිසන් ෆී එක ඕන ගානකට දාගන්න ලයිසන් ඕන ගානක් දෙන්න. හැබැයි අපි කියන්නේ එකම එක දෙයයි. ඒ තමයි මේ නියාමන කොමිසම පත් වෙන්න ඕන. මොකද අපිට ආරංචි වෙන විදියට බොහෝ මුදල් බිලියන ගණන් මාසෙකට එනවා. හැබැයි ඒවා වලින් සතයක්වත් බදු ලැබෙන්නේ නැහැ. ඉතින් so we are not unreasonable. But if I was පොඩක් සද්දේ උස්සුනා නම් ඒක ගණන් ගන්න එපා. ඒක ඕන කමින් කරපු දෙයක් නෙවෙයි කපිල. මං කපිල කියලා කතා කරන්නම් because I just want to put you to ease. But මෙතන ඩොක්ටර් සේනායක අපිට තියෙන්නේ අපිටත් පොඩි frustration එකක් තියෙනවා. මොකද ඔබතුමන්ලා අපිට වචනයක් දුන්නා. ඒ වචනේ මත අපි ඔයගොල්ලන්ට කිව්වා හරි එහෙමනම් ඔයගොල්ලෝ ලයිසන් දෙන වැඩේ කරගෙන යන්න කියලා. දැන් ඔයගොල්ලෝ ලයිසන් දෙන වැඩේ කරගෙන යනවා. හැබැයි දීපු අන්ඩර්ටේකින් එක ගැන මේ ඉදිරියට යන බවක් පේන්නේ නැහැ. So try to understand our position also. සභාපතිතුමා අපි ඉස්සෙල්ලාම මේ මෙතුමාට කම්ප්ලීට් උත්තරේ දෙන්න දීලා ඉමු. අපි තාම ඉන්නේ මේ මුල ඉන්නේ. ඉතින් මෙතුමා සම්පූර්ණ උත්තරේ දුන්න නම් අපිට කොහෙන් හරි පටන් ගන්න පුළුවන් මේගොල්ලෝ වැරදිද කොතනද මොන ආයතනද වැරද්ද කරේ කියන එක. ඒ නිසා මෙතුමාට මේ ඉස්සෙල්ලාම උත්තරේ දෙන්න කියමු. ඒත් එක්කම කරු සභාපතිතුමා මම දන්නේ මෙතුමාද උත්තර දෙන්න ඕන කියන එක මම දැන් අවස්ථා කීපෙන් පුද්ගලිකවත් ඔබතුමාට කිව්වා. දැන් මේ කැසිනෝ ගැන කතා කරනකොට දැනට ආයතන කීපයක් තියෙනවා බදු නොගෙවා. එතනදී මම හිතන්නේ මෙතුමාලගේ පැත්තෙන් කිව්වේ මුදල් අමාත්‍යාංශයේ තවත් ආයතනයක් විසින් මේගොල්ලන්ට ගෙවන්න තියෙනවා කියන ලියුම පල්ලෙහාට ආපු නැති නිසා මේගොල්ලන්ට බ්ලැක් ලිස්ට් කරන්න බෑ කියන එක. ඉතින් මම කියන්නේ මේ වගේ දේවල් එහෙම බොහොම සරල දේවල් ටික. අපේ මුදල් අමාත්‍යාංශයේ ඩිපාර්ට්මන්ට් දෙකක තියෙන ප්‍රශ්නයක් මේගොල්ලෝ කියනවා අය කරන්න තියෙනවා මට මතක විදිහට
එක ආයතනයක් මිලියන 600ක් තිබුණා. හැබැයි ඇයි අය කරගන්න නැත්තේ බ්ලැක් ලිස්ට් කරන්න කියලා ඇහුවාම කිව්වේ තවත් ආයතනයකින් ඔබතුමාලාට කාටට රිපෝට් කරලා නැහැ. මේගොල්ලෝ ගෙවලා නැහැ කියන එක. මේ සේරම දැනගෙන මේ බිල්ඩිමේ කාමර දෙකක් දෙපැත්තේ එහෙම නැත්නම් එක තට්ටුවක් පල්හැයින් උඩින් තියෙන ප්‍රශ්නයකට තියෙන්නේ. තමයි මේවා බොහොම සරලව විශ්ලේෂණය පුළුවන් දේවල්. දැන් අපි එක හදන එක රෙගියුලේටර් බොඩි ගේන එක සාමාන්‍යයෙන් සෑහෙන කාලයක් යන එක. ඊට කලින් මේ අපි අස්පනා අපිට බොහොම ලේසි දවසෙන් දෙකෙන් කරන්න පුළුවන් දේවල් ටිකත් මගේ ඇරලා තියෙනවා. ඒකත් මේකට සම්බන්ධ කරගන්න කියලාත් මම ඉල්ලීමක් කරනවා. ගරු සභාපතිතුමනි අපිට දැන් 23 11යි 28 ඩ්‍රාෆ්ට් එක තියෙනවා. අපිට ස්ටේක් හෝල්ඩර් කන්සල්ටේෂන් අවශ්‍ය නැහැ කියලා මකරි අපිට ප්‍රශ්නයක් නැහැ. අපිට මේක බේස් කරගෙන මේක ෆයිනලයිස් කරන්න පුළුවන්. ඒකත් සභාපතිතුමා ස්ටේක් හෝල්ඩර්ස්ලව අනිවාර්යෙන් සම්බන්ධ කරගන්න ඕන එකට හේතුව මෙතුමලම කියනවා මෙතුමලට එක්ස්පීරියන්ස් එක නැහැ කියලා. අපි සාමාන්‍යයෙන් අපි දන්නවා මේ රටේ සමහර නීති රීති තියෙනවා ප්‍රැක්ටිකල් නැහැ. මොකද දන්නේ නැති කට්ටිය හදනවා, තේරෙන්නේ නැති කට්ටිය හදනවා. හැබැයි හැදුවට පස්සේ අපිත් පාස් කරලා තියෙනවා. ඊට පස්සේ මුළු මහ ජනතාවම අමාරු වැටෙනවා. ඒ නිසා මේ බිස්නස් එකේදී අනිවාර්යයෙන්ම මොකද ඔබතුමාලත් කිව්වා අපිත් කිව්වා දැන් ඔබතුමා යෝජනා කරා ස්ටේක් හෝල්ඩර්ස්ලා අපිත් හම්බෙමු කියලා. ඔව් මමත් කැමතුණා අපි හම්බෙමු. මොකද මේක අපි රෙගුලයිස් කරන්න ඕනකම තියෙනවා. නෑ මට පොඩි උත්තරයක් දෙන්න ડોક્ટર කපිල. දැන් ස්ටේක් හෝල්ඩර්ස්ලාත් එක්ක සම්බන්ධ විය යුතුමයි කියන අදහසේ මං ඉන්නේ. මොකද මේ නීතියක් ගේනකොට ඒක ක්‍රියාත්මක කරන්න පුළුවන් නීතියක් විය යුතුයි. හරි කාට හරි ඒගොල්ලන්ට කියන්න බෑ this is unworkable so therefore we are not going to pay කියලා. ඒතකොට ප්‍රශ්නයක් කරනවා. ඒක ස්ටේක් හෝල්ඩර්ස්ලා කන්සල්ට් කරා. අත වශයෙන්ම මට පුද්ගලිකව මේ එක කැසිනෝ ආයතනයක අයිතිකාරයෙක් කතා කරා. මම හම්බෙන්න පුළුවන්ද කියලා. මං කිව්වා බෑ කියලා. මං කිව්වා ඕගොල්ලන්ට හම්බෙන්න ඕන නම් ඕගොල්ලෝ එන්න කොමිටියට. හරි ඉතින් මම දුමින්ද ඇමතුමා කිව්වා වගේ අපි සූදානම් ඕන වෙලාවක ස්ටේක් හෝල්ඩර් කන්සල්ටේෂන් එකක් කරන්න නම් කැසිනෝ අයිතිකාරයෝ මෙතනට ගෙන්නන්න අපිට ප්‍රශ්නයක් නැහැ. අනිත් සමාජිකයන්ගෙන් ගැටලුවක් නැත්තම් අනිත් සමාජිකයන්ටත් මේකට සම්බන්ධ වෙන්න ඕන නම් ඒක කරන්න පුළුවන්. ඒක අපිට ප්‍රශ්නයක් නැහැ. සභාපතිතුමා දැන් මේ මෙතුමන්ලට ඒ එක්ස්පීරියන්ස් එක නැත්නම් ස්ටේක් හෝල්ඩර්ස්ලා විතරක් නෙමෙයි මේකට කන්සල්ටන්ට් එකක් අරගෙන දැන් ඔබතුමා කිව්වේ සිංගප්පූර් කන්සල්ටන්ට් දෙපාරම අපි ජූලි මාසෙන් කිව්වා. ඒ කියන්නේ ස්ටේක් හෝල්ඩර් කන්සල්ටේෂන් is only one thing no. ඒකට ඒගොල්ලන්ට ඕන එක වෙලා හරියන්නේත් නැහනේ. so if you don't have the experience ඒක. ඒකට මට ගැටලුවක් තියෙනවා දැන් මෙතුමා කීප පාරක්ම කිව්වා සභාපතිවරයා හැටියට අපි මෙහෙම ලියුම් එවලා තියෙනවා ඒකට රිප්ලයි කරලා නැහැ කියන එක. ඒක බරපතල කාරණාවක්. අපි ගර්භන්තිතුමා අපි හැම ලියුමටම මං හිතන්නේ 2023 ජනවාරි 13 ඉඳන් ආපු හැම ලියුමට ඒ කියන්නේ 13 ඉඳන් 2023 දෙසැම්බර් 12 දක්වා පබ්ලික් ෆිනෑන්ස් කමිටියෙන් එපු හැම ලියුමට අපි රිප්ලයි කරලා තියෙනවා. without wasting time ඔබතුමා කිව්ව නම් අපිට මොකද්ද What exactly is happening and what is going to happen? He's answering my question. Let him answer my question. එතකොට අපි ඒකට උත්තර දීලා තියෙනවා. එතකොට දැන් අපිට තියෙන්නේ මේ මෙතනින් ඉස්සරහට කොහොමද යන්නේ කියන එකට. එතකොට අපිට දැන් සෙකන්ඩ් වර්ෂන් එක තියෙනවා. මේ සෙකන්ඩ් වර්ෂන් එකට ඇත්තටම සෙන්ට්‍රල් බැංක් එකෙත් ඔබ්සර්වේෂන් අරගෙන තියෙනවා. ඒවත් ඉන්කෝපරේට් කරලා නෑ ඔබතුමාම දැන් මම ආව ප්‍රශ්නේ ඩොජ් කරන්න එපා. හරිද? දැන් මම අහුවේ හරි සිම්පල් ප්‍රශ්නයක්. දැන් සභාපතිතුමා කීප වතාවක්ම කියනවා මෙන්න මේ ලිපි වලට පිළිතුරු ඔබතුමා ලබලා දීලා නැහැ කියලා. ඔව් අපි උදාහරණයක් වශයෙන් මම එකින් එක කියන්න 2023 නෑ එකින් එක කියන්න ඕනේ නෑ. වෙලා නෑනේ ડોક્ટર කපිල මම කෙලින්ම ප්‍රශ්න අහන්නම්කෝ. මම ඔබතුමාගෙන් අපි ඇහුවා මෙතනට ආපු මන්ත්‍රී කෙනෙක් මේවාකට පිට කැසිනෝ ලයිසන්ස් දෙකක් දුන්නද කියලා ඔබතුමාගෙන් ඇහුවා. ඔබතුමා ඩිරෙක්ට් කරාද කියලා කැසිනෝ ලයිසන්ස් දෙකක් දෙන්න 12 වෙනි මාසේ 12 වෙනිදා. ඔබතුමා අපිට ඒකට උත්තරයක් එව්වා. අපි තාම කැසිනෝ ලයිසන්ස් පොඩක් ඒක නෙවෙයි මම කියන්නේ. ඔබතුමා අපිට උත්තරයක් එව්වා. හැබැයි ඒ උත්තරේ අර ප්‍රශ්නේ පිළිබඳව සාකච්ඡා කරලා නැහැ. ඒ ප්‍රශ්නේ ඉග්නෝර් කරලා දිනවා. වෙන පිළිතුරක් දීලා තියෙනවා. ඉතින් අපි ප්‍රශ්නයක් අහුවම ඔබ පිළිතුරක් දෙන එක ඇත්ත. හැබැයි ප්‍රශ්නෙට පිළිතුරු දුන්නාද කියන එකයි මෙතන තියෙන ප්‍රශ්නේ. ඒක තමයි අහගන්න ඕනේ. ඔබතුමා බැලුවා නම් අපේ 2023 9/5 කියන ලිපියේ ඒක අපි ලියලා තියෙනවා casino license have not been issued up to date for the year 2023. අපි අහලා තියෙන්නේ 12 වෙනි මාසේ මන්ත්‍රීතුමා නිලධාරීතුමා 12 වෙනි මාසේ 12 වෙනිදා ප්‍රශ්නේ ආවේ. තමා වෙන්න. 12 වෙනි මාසේ 12 වෙනිදා. එදා යහන්නේ ප්‍රශ්නේ. ඉතින් 9 වෙනිදා එකක් අපිට කියලා හරියන්නේ නැහැ නේ. 9 වෙනි මාසේ එක. ගරු සභාපතිතුමා මේ 12 වෙනි මාසේ 12 තියෙන එකෙන් අපිට අහලා තියෙන්නේ මෙහෙම තියෙන්නේ. In this kind your immediate response is required as to whether legislative framework of the casino regulator is completed by
31st December 2020 as per the undertaken given by the letter dated 7th 18th Dr. Kapila, the Director General Department, if not suggestions to take immediate steps. That's ඊට the කලින් letter. කියවන්න පළවෙනි එක කියවන්න The පළවෙනි පැරායක yes, there is Department of Fiscal Policy had requested the Inland Revenue Department that 2 casino license be issued under the instruction of you. They said that like that, but we haven't issued any ඒක කියන්න license. පුළුවන්නේ you didn't answer that no ඔබතුමාට Even now you are reading the second හැබැයි paragraph. හැබැයි ඒ ලියුමට කලින් ලියුමක ඉෂු කළ නැහැ කියලා කියලා තියෙනවා. සැප්තැම්බර් මාසනේ අපි මේ පාටලි ඇමතුමා මේ ප්‍රශ්නේ ඇහුවේ දෙසැම්බර් මාසේ. ඒක අපි ඇහුවේ. හරි. එතකොට එහෙමනම් ඒක ඒකයි සභාපතිතුමා තව ඒක එකක් clear. තව එකක් දැන් අර ඔබතුමා කිව්වා මේ අර ඔබතුමාට මේ හම්බෙන්න අවශ්‍යයි කියලා කවුද මේ කැසිනෝ ඔපරේටර් කෙනෙක්. ඇත්තටම අලුත් බ්‍රයිබරි අර අපි පාස් කරපු ඇක්ට් එක යටතේ මේ බ්‍රයිබරි එකට පැමිණිලක් දාලා ඒ වගේ දැන් එහෙම කතා කරලා අහන්නත් බෑනේ ඇත්තටම. නෑ නෑ එතුමා මම සභාපති හැටියට තමයි මට කතා කරලා ඇහුවේ. නෑ ඒවත් අහන්න බෑ. නෑ අහන්න බැරි එක ඇත්ත. ඒක තමයි මම එතුමාට කෙලිම උත්තරයක් දුන්නේ. ඔබතුමා මං හම්බෙන්නේ නැහැ. ඔබතුමා මං ඕන කෙනෙක් ආරාධනා කරන්න අපේ කමිටුවට. ඔබතුමා ඔපරේටර්ස් දෙන්න එක්කනේ. එක ඔපරේටර් කෙනෙක් ඉන්න ඔබතුමාලා පැත්තෙන් දෙන්න දෙපැත්තෙන් අඩු දාන්න නෑ අපි කැමති නෑ කවුද කියලා ඇහුවේ කවුද කියලා. මෙහෙමයි මේ කපිල ආචාර්ය කපිල සේනායක මහතුමා ඔබතුමා අපිට කරුණාකරලා මේකට උත්තරයක් දෙන්න. දැන් ඔබතුමාට අපි දෙපාරක් මතක් කරා ජූලි මාසෙ ඉඳලා කන්සල්ටන්සි එකක් කරන්න කියලා. වැඩක් නෑ නේ නම කිව්වා අපිට අදාළ නැහැ පැත්ත. මధుර මන්ත්‍රීතුමා ප්ලීස් අපි ඔබතුමාලට මේකේ එක්ස්පර්ටිස් එක මදි කියලා කියනවනේ දැන්. එක්ස්පර්ටිස් එක තියනවද? ඇත්තටම අපිට එක්ස්පර්ටිස් එක මදි. උදාහරණ වශයෙන් ගොඩක් ඇක්ට් වල හරි ඒ ඇති. අපි එක්ස්පර්ටිස් එක මදිනේ. දැන් අපි ජූලි මාසෙ ඉඳන් ඔබතුමාලට කියනවා සිංගපෝ ගැම්බලින් රෙගුලේටරි ඔතොරිටි එකත් එක්ක කන්සල්ටන්සි එකක් කරන්න. අපි ලෝක බැංකුවට හරි කාට හරි ෆිනෑන්ස් මිනිස්ටර් කතා කරලා කියන්න පුළුවන් 100 මිලියන් වෙන් කරලා තියෙනවා නම් මේ වැඩේ කරන්න. 100 මිලියන් යන්නේ නැහනේ පොඩි කන්සල්ටන්සි එකක් කරන්න. ඔව් ගරු සභාපතිතුමා මම හැබැයි සභාපතිතුමා ඊටත් වැඩිය ලේසි අරගෙන බිල් එක අපි මෙතන දැම්මන ගරු මන්ත්‍රීතුමා ඒක තමයි අපි කිව්වේ. ඉන්ටර්නෙට් එකේ තියෙනවා බිල් එක. ඒක තමයි කිව්වේ. අපි ගරු සභාපතිතුමා ADB ටීම් එකකුත් හම්බුණා. ඊට පස්සේ අපි මම විශේෂයෙන් මේ ගැම්බලි රෙගුලේටරි ඔතොරිටි ගැන විශේෂයෙන් එතුමාට පැහැදිලි කරා. ඊට පස්සේ අපි කිව්වා මේකට පුළුවන් නම් අපිට ටෙක්නිකල් ඇසිස්ටන්ට් දෙන්න. එතකොට අපිට මේක ඊයේ වෙනකන් හිටියේ ඇයි? අපි ජූලි මාසෙනේ මේක ජූනි මාසෙනේ අපි ඔබතුමාලට මේ ඉන්ස්ට්‍රක්ෂන් දුන්නේ. ආගෙත් ඒක මේ ග්‍රීන් ලයිට් එකක් ආවේ නැහැ. මොකද සමහරුන්ගේ එක්ස්පර්ටිස් නැහැනේ ඒරියා වලට. ඉතින් ඔබතුමා දැනන් හිටියා නම් එක්ස්පර්ටිස් නැහැ කියලා මේකෙනුත් යෝජනා කරලා තිබ්බා නම් කන්සල්ටන්සි එකක් ගන්න කියලා සිංගප්පූරුවත් එක්ක කරන්න තිබ්බනේ මාස 8කට කලින් අපි කිව්වේ මේ සභාපතිතුමා තියෙන එක කරමු. සභාපතිතුමා තපර ඒක කරමු නැත්නම් එන්නේ දැන් සභාපතිතුමා සිංගප්පූරු වල ඇක්ට් එකක් තියෙනවා නම් ඒක මේගොල්ලෝ ස්ටඩි කරන්න කැසිනෝ ගැන දන්නේ නැති වුණාට සාමාන්‍ය දැනීමත් එක්ක ඒ ඇක්ට් එකේ තියෙන කොච්චර ප්‍රායෝගිකද නැද්ද කියන එක බලා ගන්න පුළුවන් නේ. ඒ බැරි තැනදී තමයි කන්සල්ටන්සියක් ඕනකම තියෙන්නේ. හැබැයි දැන් මේකේ ආයි වර්ල්ඩ් බැංක් හරි ADB හරි ගාව ගන්නවා කියලා කියන්නේ තව අවුරුදු 2-3ක් විතර මේගොල්ලෝ ෆන්ඩින් හොයෝ ඉන්නවා. ඒ ෆන්ඩින් හොයන්න මොකටද කියලාවත් දැන් දන්නවද කියන්නකො. ඉතින්ලා අපි අඳුර ගන්න ඕන සිංගප්පූරු ඇක්ට් එකේ මොන කෑලිද අපට ක්‍රියාත්මක කරන්න බැරි. මොන කෑලිද අපට ගැලපෙන්නේ නැත්තේ. මොන කෑලිද කියලා ප්‍රශ්න තියෙන්නේ. ඒ ටික අඳුරගෙන ඒකනේ කන්සල්ටේෂන් එකට යන්න ඕනකම තියෙන්නේ. එහෙම නැතුව ටෝටල් කන්සල්ටේෂන් එක අපට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මෙතුමාට දැනුම තියෙන්න ඕනේ මේකේ මොකද්ද තියෙන අඩුපාඩුව කියන එක අඳුර ගන්න. ඉතින් බොහොම සරලයි මේක. Honorable Minister, in June, when we met in June, we told the same process. සමතුමා මේ කාරණේ අපිට කවදාකවත් අපි පාර්ලිමේන්තුවේ පාස් කරන නීති සර්ව සම්පූර්ණ නීති පාස් වෙන්නේ. අපි මේ තියෙන වෙලාවේ තවදුරටත් කල්යවන්න තු මේක පාස් කරමු. අපි දැන් ජූනි වෙලාවේ තමයි මේ සභාවට මේ කාරණේ එන්නේ. අපි 100% සම්පූර්ණ 50ක් සම්බන්ධ කරන බලා හිටියොත් කවදාකවත් මේක ඇද යනකයි වෙන්නේ. ඒ නිසා අපි මේ වෙලාවේ තීරණයක් කරගෙන දැන් මේක දැන් මාස ගානක් තිස්සේ මේ කතා කරනවා. දැන් මගේ හිතේ මේ පාස් වෙලා කියලා. ඇත්තටම ඒකට කැමතියි. ඒ නිසා අපි මේක කවදාකවත් දොලවත are you done? Mr. Yes, Dr. කවදාකවත් සම්පූර්ණ පනතක් ගෙවෙන්න බෑනේ ඇමෙන්ඩ්මන්ට් එක. දැන් වැට් ඇක්ට් එක බලන්න කොච්චර ප්‍රමාණයක් ඇමෙන්ඩ්මන්ට් තියෙනවද කියලා. ඒ වගේ දැන් මේ version එක ඇත්තටම අපිත් සැටිස් මේ කියන්නේ අපිට පුළුවන් අපි LDත් එක්කත් කතා කරා කන්සල්ටේෂන් එක සිංගප්පූරු ඇක්ට් එකත් එක්කත් ගොඩක් ළඟින් යනවා. අපිට විශ්වාසයි මේකේ ප්‍රශ්නයක් නැහැ කියලා. නමුත් මෙතුමා කිව්වා
වගේ මොනවා හරි මේකට තව චේන්ජස් එන්න ඕන වගේ ඇක්ට් ඇමෙන්ඩ්මන්ට් එකකට යන්න මම හිතන්නේ ඔබතුමාලා අපිට මේ ගයිඩන්ස් එකක් අද දුන්නොත් එහෙනම් මේක ප්‍රොසීඩ් කරන්න කියලා අපිට සභාපතිතුමාගේ ප්‍රශ්නයක් තියෙනවා මෙතුමාලා ඉදිරිපත් කරපු ඇක්ට් එකේ ඔය රෙවනියු එක එකතු කරගන්න එක ගැන සඳහන් වෙනවා හරි අඩුයි. ඇක්ට් එකක් පාස් කරලා තේරුමක් වෙන්නේ නැහැ. අපිට දැන් තියෙන ප්‍රශ්නේ තියෙන්නේ ඉයර්ලි ගන්න ඇනුවල් ෆී එකට අමතරව කොහොමද ලංකාවට ඇවිල්ලා කී දෙනෙක් සෙල්ලම් කරනවද? ඒ සෙල්ලම් කරන ගාන කොහොමද රෙජිස්ටර් වෙන්නේ? මේක බලන්න ක්‍රමයක් නැතුව නිකන් ඇක්ට් එකක් ඇවිල්ලා වැඩක් නැහැ. හැබැයි අපිට එදා ඉදිරිපත් කරපු එකේ අපි අහුවාම කොහොමද මේක හොයාගන්නේ කියලා මෙතුමලා මොකද්ද කිව්වේ? ඒගොල්ලන්ගේ රෙකෝඩ් බුක්ස් වලින් තමයි බලන්න වෙන්නේ. ඒ රෙකෝඩ් බුක් එක මම එකක් කරනවා නම් මම 100%ක් පෙන්නන්නේ නැහනේ. දැන් බොහොම සරල කාරණාවක් අපි අහුවේ සෙල්ලම් කරන්නේ කොහොමද රෙකෝඩ් කරගන්නේ? ඒ කෑල්ල තමයි අපි කොපි කරගන්න ඕන සිංගප්පූරු හරි මැකාව් හරි මොකක් කර තියෙන රටකින්. ඒ ටික නැතුව නිකන් ෆ්‍රේම්වර්ක් එකක් විතරක් අපි හදලා ඉවරලා අපිත් නිකන් බොරුකාර වෙන්නත් ඕනේ නැහැ අත උස්සන එක හවුල්කාර වෙන්නත් ඕනේ නැහැ. Honorable Minister, මේන්ම පාර්ට් එක තියෙන ඉන්කම් එක කොහොමද ජෙනරේට් කරගන්න කියන කෑල්ල තමයි මේන් පාර්ට් එක. Honorable Minister, ඒක නැතුව ඇක්ට් පාස් කරලා තේරුම් නැහැ. Honorable Minister, just to support your point here, the same thing was very simple language was expressed in the June last year. How does Singapore monitor who is playing, how much they are playing? It is all up and they are black and white, and we have refused to at least accept them. Then AG will decide whether it is a contrary or in parallel with our constitution. And I think that would have taken only maximum 3 months if we had gone in. I don't know. Okay, honorable members, I will seek your advice here. මට ඔබතුමාලගේ මේ advice දෙන්න මෙතන අපි කොහොමද මේක proceed කරන්න කියලා. මොකද මෙතන කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි දුමින්ද ඇමතුමා කියනවා වගේ මේක තව අවුරුදු ගාණක් ඇදෙන්න බෑ. ඩොක්ටර් සේනනායක කියනවා වගේ යම් කිසි තැනකට මේගොල්ලෝ ඇවිල්ලා ඉන්නවා. හරි? හැබැයි මේකේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි ඇමතුමා පෙන්නලා දීපු විදිහට මේකේ තියෙන මූලිකම දේ තමයි කොච්චර මේ රෙවෙනියු එකක් තියනවද? මම ඔබතුමාගෙන් ප්‍රශ්නයක් අහනවා. ඔබතුමානේ මේක සම්බන්ධයෙන් වැඩ කරන්නේ මූලිකවම. ඔබතුමා හිතන්නේ මාසෙකට කොච්චර විතර මේ ගැම්බ්ලින් මේ කැසිනෝස් වලට එනවද? කොච්චර රෙවෙනියු එකක් එනවද කැසිනෝස් වලට? මාස එක කියන එක මට හරියටම නම්බර්ස් ගන්න ගරු සභාපති මතක නැහැ හරියටම. මට මතක විදිහට 56000ක් වගේ කියලා තමයි එක තැනක මේ IRD කිව්වේ. ඒ කියන්නේ එන්ට්‍රන්ස් ලෙවි එක අනුව. හැබැයි ඒක අපි මොන 56000ක මිලියන් number 50000 No, we are asking revenue per day or revenue per month. Do you know? Do you have some idea? මංගාව ගෙනල්ලා නැහැ මෙතුමා දැන් මේ නම්බර්ස් ඒ ගැන අපි ගාව තියෙනවා නම්බර්ස්. සභාපතිතුමා මම එදා ඔය මුලින්ම සාකච්ඡාවේදීත් මම කිව්වා දැන් රෙවෙනියු එක අපි එකතු කරගන්න යන්නේ. ලංකාවට ඉන්දියාවෙන් එන කිසිම කෙනෙක් ලංකාවට ඉන්දියාවෙන් එන කිසිම කැසිනෝ ප්ලේ කරන කෙනෙක් සල්ලි ගේන්නේ නැහැ. මම මේක එදත් මේ රැස්වීමේදී කිව්වා එහෙන් නම්බර්ස් ටික කියලා මෙහෙ ඇවිල්ලා ප්ලේ කරනවා මෙහෙන් චිප්ස් ටික දෙනවා. සල්ලි කොහෙටවත් එන්නේ නැහැ. දින්නොත් විතරයි කැසිනෝ ඕනට ගෙවන්න වෙන්නේ. ඒකත් මෙහෙන් ගෙවන්නේ නැහැ. ඒකත් ගෙවන්නේ ඉන්දියාවලින්. ඉතින් මේ අපි මේ බුක්ස් වල රෙකෝඩ්ස් බලනවා කියලා කිව්වට මේක කරන්න බෑ. ඒ නිසා තමයි අපි කිව්වේ ඔය හරි මේ කරන තරකදී හරි එකක් බලන්න කියලා. ඒකනේ ප්‍රශ්නේ. Let's come to the point, Dr. සේනනායක. ඔතනනේ ප්‍රශ්නේ තියෙන්නේ. ඒගොල්ලෝ පොත් දෙයි. ඒ පොත්වල මේවා නැත්තම් අපිට ගෙවන බද්ද අතිශයින් අඩුයි. ඉතින් ඒක තමයි දියුණු රටවල් වල ওই ක්‍රමයේ තියෙන. දැන් එක උදාහරණයක් හැටියට මෙතන සමාජිකයෙක් සඳහන් කරා එක දවසක් අපිට බැරිද දැන් ওই සියරා account වගේ තියෙනවානේ මේ ඉන්වෙස්ට්මන්ට් ගේනකොට ස්පෙෂල් account එකක් හරහා ගේන්න බැරිද මේ කැසිනෝ ගහන්න. එහෙම නැත්නම් ඒ රටවල් වල කැසිනෝ මෙතන ආපු යෝජනා වලින් එකක් මම මේ සඳහන් කරා. එහෙම නැත්නම් කොහොමද මේ ගාන දැන් ඇමතුමා කියන්නේ සතයක්වත් එන්නේ නැහැ කියලා. මම දන්නේ සතයක්ද ඒක වැඩි හරියක් සුළු ප්‍රමාණයක් එනවා ඇති. ඒතකොට ඒ ප්‍රමාණය දැනගන්න නැතුව මේ රෙගියුලේටරි ඔතොරිටි එකෙන් ඇති වැඩක් නැහැ. ඒ රෙගියුලේටරි ඔතොරිටි එකට බැරි නම් දෛනික GGR එක හොයාගන්න ග්‍රොස් ගේමින් රෙවෙනියු එක හොයාගන්න ක්‍රමයක් නැත්නම් රෙගියුලේටර් ඔතොරිටි එක දාන එකෙන් වැඩක් නැහැ. ඔබතුමාලගේ මේ උපදේශ මට දෙන්න මම කොහොමද කියලා ඉස්සරහට යන්නේ මේ අන්සේ මම හිතන දේ මම කියනවා. මම හිතන දේ අපි මේක හැකි තරම් ඉක්මනට ඉවර කරගමු. හරි මම හිතන්නේ even if it is not the best තියෙන හැකින් යමු. හරි amendment එකක් ගේන්න අපි ඉදිරියේදී උත්සාහ කරමු. දැන් මේක සභාපතිතුමා සමාවෙන්න දැන් මේකේ මම හිතන අපි අවස්ථා කීපයකදීම කතා කරු කාරණාවක් තමයි මේ අදත් කතා කරන එකම දේ. දැන් මේකෙදි මම දැක්ක එක තමයි මේ දුමින්ද දිසානායක මන්ත්‍රීතුමා කිව්ව විදිහට අපි අවස්ථා කීපයකදීම කිව්වා මොකද අපි හෝටල් වල ඒ යන යාන්ත්‍රණය ගැන කතා කරන්නේ නැහැ.
නමුත් විශේෂයෙන්ම ඉන්දියන් සහ පාකිස්තාන ජාතිකෝ මේකට සල්ලි අරන් එන්නේ නැහැ. ඔෆ්ෂෝර් accounts හදලා ඒ ඔක්කොම මේ operations ඔක්කොම වෙනවා. ඒ වගේ මේවට කනෙක්ටඩ් මේ තියෙන සමාගම් ඒවායේ ඒ සමාගම වෙන operations වලටත් ඒ සල්ලි දානවා ඒ ඔෆ්ෂෝර් account වලින් ට්‍රාන්ස්ෆර් කරන. ඉතින් ඒක නිසා මම මේ කියන්නේ අපි මේ බොරුවට අත උස්සලා නිකන් පළදායි නැති මේ පනතක් නිකන් කොල කෑල්ල සම්මත කරලා වැඩක් නැහැ. මේක අනිවාර්යයෙන් මොනිටර් කරන්න පුළුවන් විදිහේ සිස්ටම් එකක් දාන්න වෙනවා. නැතුව අපි නිකන් කොල කෑල්ල සම්මත කරා කියලා තේරුම් ගන්න නැහැ. ඒක නිසා මේ අර කියන්න කරන්න මාල එක කරලා වැඩක් නැහැ. ඔව් මගේ මේ යෝජනාව අමතුමේ පොඩක් ඉන්න මන්ත්‍රතුමා පොඩක් ඉන්න මගේ යෝජනාව තමයි on the condition දුමින්ද ඇමතුමා කියපු condition එකට ප්‍රකාර ඒකට බේස් කරගෙන ඒ කියන්නේ ඔය තියෙන එකට ensure කරන්න සිංගප්පූරු වල revenue එක හොයන හැටි ඒක දාගන්න පුළුවන් නම් අපිට මං හිතන්නේ ගරු සභාපති මේ සභාවේ සමාජිකයන්ගෙන් ඒකට විරුද්ධත්වයක් නැහැ කියලා මං විශ්වාස කරනවා. DG අපේ මේන් කන්සර්න් එක මේ වදුවෙන එක පිළිබඳ. ඒකයි මේන් කන්සර්න් එක. ඉතින් ඔය එන මේක ඔය ඔබතුමාලා මොනිටර් කරන එක ඇතුලේ මේ රෙවෙනියු එක අපිට හරියට එන ක්‍රමයක් ඕකට දාගත්තා නම් එච්චරයි. එතුමා දැන් මේ සිම්පල් දෙයක් නෙමෙයි ඇක්ට් එකේ තියෙන අඩුපාඩුත් ඔක්කොම මෙතන ඉන්න අය දන්නවා. මේකේ ප්‍රශ්නේත් දන්නවා. ඕක එක දවසක brainstorming meeting එකක් තියලා ask them to present the act, then we'll fill the gaps, then ask them to proceed. So මේ ඔක්කොම දන්න අය ඉන්නවා නම් අපි ඒක කළොත් සභාපතිතුමා easy කියලා මට හිතෙනවා. නෑ ගරු ඇමතුමා අපි දන්නේ නෑ. අපි දන්නේ නෑ කොහොමද කියලා the world standard is නෑ ඒක then we'll study. නෑ මම හිතන්නේ සභාපතිතුමා මේකේ අපේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ බදු අය කිරීම සම්බන්ධයෙන් සටහන තිබෙනවා. ඒකට වෙනත් කිසිදු ආයතනයකට බදු නියම කරන්න බෑ අපේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අනුව. සිංගප්පූරුවේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අනුව තිබෙන වගන්ති ටික වෙනස් කළා. අපේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට ගැලපෙන පරිදි මේක අවසන් කරන්න බෑ. ඔය හරියනේ ඔච්චරයිනේ කරන්න තියෙන්නේ. දැනට ඕකලා හිටියා නම් සභාපතිතුමා නීතිවේදීන් හරි කවුරු හරි ඒ වෙලේ අහන්න පුළුවන්. මේක අපේ ව්‍යවස්ථාවට අනුකූලද නැද්ද? හැබැයි මේ අපේ සාහන් මන්ත්‍රීතුමා හොඳ යෝජනාවක් කරා. ඇත්තට දැන් අපේ මන්ත්‍රීවරු කැස්ටම් එක බලන්න යනවා, සුරාබදු එක බලන්න යනවා. දැන් මේ අපේ මන්ත්‍රීවරු දෙතුන් දෙනෙක්ව කැසිනෝ එකට සම්බන්ධ කරන ඇතුලේ ඇත්තටම මේකේ සත්‍ය මොකද්ද කියලා බලා ගන්න. නෑ ගිහිල්ලා නෑ දැනට. ඒක දැන් සති දෙකක් යනවා. නෑ ඇත්තටම මේ ඇත්තටම කියන්නේ නෑ ඒක කරන්න පුළුවන්. ඒක වෙලාවක කරමු. අපි කොමිටියුවම ගිහිල්ලා බලමු. ඒක කරන්න පුළුවන්. මමත් ඕක ඇතුළට ගිහිල්ලා බලන්න මටත් කැමතියි. අපි වෙලාවක කරමු. හැබැයි මේ යෝජනාවත් තමයි මේ මැතිනේ ගැන අපු යෝජනාව මෙතන මම හිතන්නේ ජෙනරල් කන්සෙන්සස් එක තමයි අපි මෙහෙම යමු. මధుර මන්ත්‍රීතුමා අපි මෙහෙම යමු on the condition that Singapore වල තියෙන ඒ tax ගැසීම සඳහා revenue එක කීයද කියන mechanism එක මේකට විවස්ථානුකූලව ඇතුළත් කරගන්න පුළුවන්. Mr. Chairman, let me just one moment please, let me finish. ඒක සමග අපි ඉස්සරහට යමු කියලා මම යෝජනා කරනවා. Mr. Chairman, this is okay. We have come to, I think, some kind of end of the tunnel. Right, recently, the Thai Prime Minister came here. We signed an agreement with Thailand. Thailand is one of the, after Las Vegas, Thailand is the place where they play casino. Just within 1 week, we can get all this information from the Thai embassy in Colombo, if needed, the Thai Foreign Ministry in Bangkok. Same way, we can do that with Singapore, and they are willing to help us. So, meanwhile, when we are fixing the date for this stakeholders thing, get those things, as Honorable Vajra Abhigunwadana very well said, whatever those are not compatible with our constitution, we will not adopt, but whatever it is, we will adapt. ඒකත් එකම සභාපතිතුමා තව යෝජනාවක් තියෙනවා. දැන් මෙතන ෆයිනෑන්ස් කමිටිගේ සියලු පක්ෂ ඉන්නවනේ. ඔහුතරක් පක්ෂ ටික ඉන්නවා. දැන් ඉස්සරහට ජනාධිපතිවරණයකුත් වෙනවනේ. දැන් මේ හැම එකෙන්ම වැඩි හරියක් ජනාධිපති අපේක්ෂකයොත් ඉදිරිපත් වෙනවා. ඉතින් මේ ජනාධිපති අපේක්ෂකවරු සේරම මේ රටේ ආර්ථිකය වැටලා තියෙන තැන නැගිටවන්නත් ඕනකම තියෙනවනේ. ඒගොල්ලන්ට ප්ලෑන් එකක් තියෙන්න බෑ මේ රටේ ආර්ථික වශයෙන් ගොඩ ගන්න එක. ඒ නිසා ඒ පක්ෂවලටත් යෝජනා ටිකක් ඉදිරිපත් කරන්න කියමු. මොකද සමහරුන්ට මේක ගැන හොඳ අත්දැකීම් තියෙන ජනාධිපති අපේක්ෂකයෝ ඉන්නවා. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන්කම තියෙනවා තමන් මේ නැතිවෙච්ච මුදල කොහොමද මේ රටට ගෙනත් දෙන්න කියන එක පක්ෂ විදිහටත් මේ කමිටියට යෝජනා කරන්න. ඒකත් මම යෝජනා කරනවා හැම පක්ෂයටම ගේන්න කියන්න යෝජනාවක් කොහොමද මේ ඉන්කම් එක එකතු කරගන්නේ. ඒක මට සභාපතියට කියන්න බෑ. ඔබතුමා මාධ්‍ය ඉස්සරහා ගිහිල්ලා කියන්න. එතුමාගේ යෝජනාව සභාපතිතුමා මේ කාරණේ මෙහෙමම ඉෂ්ට කරන්න පුළුවන්. දැන් අපිට තියෙන එක වගන්තියයි දාන්න. ඒ මෙකැනිසම් එක මුදල්
කාර්ක සභාවට හෝ මුදල් අමාත්‍යවරයාට මුදල් කාර්ක සභාවට දාලා අනුමත කරගන්න පුළුවන්. මෙකනිසම් එක ඕන්ලාව ගේන්න පුළුවන් කොහොමද ටැක්ස් එකතු කරගන්නේ කියන එක. ඒක අපි ඒක පොලිසිය ගන්න ටයිම් ටු ටයිම් අපිට මේ සභාවට ගන්න මට අදාළ නෑ. ඒක මුදල් අමාත්‍යාංශ නෑ මොනවා හරි මුදල් රෙගුලාසි එනකොට පාර්ලිමේන්තුවට එනවනේ. එන්නේ මේ කාර්ය සභාව හරහා. එතකොට මම කියන්නේ ඒක තමයි. එතකොට මෙහෙට අවිල්ලා යන්නේ. එතකොට ඒ සෙක්ෂන් එකේ අපිට තියන්න පුළුවන් අපි එකතු කරන මෙකනිසම් එක අපිට මෙකනිසම් එක අනුයුක්ත කරගන්න පුළුවන්. ඒක තියාගෙන අපිට මේ පනත සම්පත කරන්න පුළුවන්. එහෙමනම් අපි මේක ඉවර කරමු. අපි ඉවර කරමු. එහෙමනම් මේ අපි මෙහෙම කරමුද? දින වකවානුවක් දාගමුද? ඔබතුමා මට අපිට කියන්න කවදද කියලා මේක on these basis based on these discussions what is your date? You propose a date, Dr. Kapila Senake. ගරු සභාපතිතුමා අපි කන්සල්ටේෂන් එකත් යන්නේ නැති නිසා අපි දැන් නෑ කන්සල්ටේෂන් එක යන්න. කන්සල්ටේෂන් එක නොයා ඉන්න එපා. හරි. මොකද එතකොට ඒගොල්ලෝ කිව්වොත් this is unworkable කියලා වැඩක් නෑනේ. ඔය කන්සල්ට් කරන්න. හරි. එතකොට අපි 2:27 තමයි යාලා ප්‍රසන්ටේෂන් කරනවා කියලා අපිට ඉන්ෆෝම් කරලා තියෙන්නේ. එතකොට මේ කියන්නේ තව ඊළඟ සතියේ. එතකොට ඒ කමෙන්ට්ස්ුත් අපි ඉන්කෝපරේට් කරලා අපිට 2 weeks away. ඩොක්ටර් දැන් මේක රෙගියුලේෂන්ස් වලින් කරන්න බැයිද තියෙන ඇක්ට් එක අනුව? බෑ කරන්න බෑ. අලුත් ඇක්ට් එකක් යනවා. රෙගුලේටරි ඇක්ට් කියලා එකක් යනවා. අය ඇමෙන්ඩ්මන්ට් කරන්න බෑ. නෑ ඇක්ට් එක එමෙන්ට් කරගෙන රෙගියුලේෂන්ස් වලින් දාන්න බෑ රෙගුලේෂන් වලින් දාන්න බෑ. මිනිස්ටර් බලයක්. ඔය ඒ බලය පෙන්නලා නැද්ද ඔය ඇක්ට් එකේ? පෙන්නලත් නෑ ඒක හරි පොඩි ෂෝට් සයිටඩ් ඇක්ට් එකක් නේ තියෙන්නේ 2010. හරි මේ කම්ප්‍රිහෙන්සිව් එකක් නෙමෙයි තියෙන්නේ. නෑ ඒ බලය තියෙනවා ගරු මන්ත්‍රීතුමා. මේ තියෙන්නේ මෙතන තියෙන්නේ නීතිමය ප්‍රශ්නයකට වඩා එහා ගිය ගවර්නන්ස් ප්‍රශ්නයක්. දැන් මේ ලයිසන් දෙන්න පුළුවන් මෙතුමාට. කිසි ප්‍රශ්නයක් නැහැ. දෙන්න පුළුවන්. ලයිසන් දෙන්න පුළුවන් මොකද මේ රෙගුලේටරි ඔතොරිටි එක අවශ්‍ය නැහැ ලයිසන් එක දෙන්න. ඒක තමයි දැන්ට තියෙන නීතිය. අපි මේ කරන්නේ මේ පාලනේ සිස්ටම් චේන්ජ් එකක් මේ කරන්නේ අපේ කොමිටුව හරහා. මේ සිස්ටම් චේන්ජ් එකේදී නියාමන කමිටුව හරහා ඒ කන්ඩිෂන්ස් හරහා තමයි මේක දෙන්න ඕනේ. එච්චරයි. ආණ්ඩුවට ඕන නම් ඕන තරම් ලයිසන් දෙන්න පුළුවන්. හැබැයි මෙතුමා කිව්වා දීලා නැහැ කියලා. මොකද මම හිතන්නේ එතනත් ඔවුන් බලාපොරොත්තු වෙනවා මේ රෙගුලේටරි කමිෂන් එක ස්ථාපනය කරලා ඒක හරහා දෙන්න. So give us some dates please. අපි 27 එහෙනම් 27 මීටින් එක තියලා අපිට second week of March LDට අපි ඒ කමෙන්ට්ස් යවන්න පුළුවන්. මෙතනට අපි ප්‍රසන්ටේෂන් එකක් කරන්න පුළුවන්ද second week of March? එතකොට අපිට කමිටුවට පුළුවන් අපේ යෝජනා අදහස් තියෙනවා නම් ඉදිරිපත් කමෙන්ට් නැද්ද මේ 27 මීටින් එක කලින් ගන්න කියන්නේ මේගොල්ලෝ ස්ටේක්හෝල්ඩර්ස්ලා හම්බෙන්නේ තුන්වෙනි පාට හරි දෙවෙනි පාට හරි. ඒ කියන්නේ ස්ටේක්හෝල්ඩර්ස්ලා මේ ප්‍රශ්න ගැන දන්නවා මේගොල්ලෝ ස්ටඩි කරනවා. හැබැයි මේ මන්ත්‍රීතුමා එයාලගෙන් දිනයක් ගන්න හරි අමාරුයි. මොකද අපි දැන් දිගටම මේක කරගන්න. ඒක කන්සල්ට් කරන්න එපා. කන්සල්ටේෂන් ඕනේ නැහැ. ඒක හරි අමාරුයි. මොකද අපි දැන් මුලින් ඉඳන් නෑ ඒගොල්ලෝ හිතාම very wrong question from you. Pardon me. You have been defending those operators from the very beginning from here. Are you for this bill or you are concerning about these operators? You don't have a අපි mic ඒක on. ඇත්තටම මේ ගරු සභාපතිතුමාගේ වගේ මේ පබ්ලික් ෆිනෑන්ස් කමිටි දුන්න එක ඩිසිෂන් එකක් තමයි. Enough time. Yeah. This maybe might last few months in the parliament. But let me at least say What I have to say, for the benefit of this citizens of this country, we have given you 8 months. You have consulted all those people 3 times at least. අර නොකරන වෙදකමට මේ කොඳුරු කියලා සිංහලේ කතාවක් තියෙනවා. දැන් ඔබතුමා ආපහු ඒගොල්ලන් කන්සල්ට් කරන්න යනවා. මොකටද? සභාපතිතුමා කන්සල්ටේෂන් කියනවා ඊට පස්සේ ඒගොල්ලන් කාලය ගන්නත් අමාරුයි කියලා. සභාපතිතුමා කන්සල්ටේෂන් එක කරන්න ඕනෙමයි. ඒක නොකර බෑ. නමුත් මම කියන්නේ දැන් මේගොල්ලෝ බදු හරියට ගෙවාගෙන ආපු කට්ටිය නම් ඒගොල්ලන්ට අපි කියන විදිහට කාලයක් දුන්නට කමක් නැහැ අලුත් රෙගියුලේෂන් එකක් එනකොට. හැබැයි බදු ගෙවලත් නැත්තම් අපි ඒගොල්ලන්ගේ ටයිම් ෆ්‍රේම් එකට යන්න ඕන කමක් නැහැ. සහ මේක අපි මේ පළවෙනි ස්ටේක් හෝල්ඩර් මීටින් එක නෙමෙයි. මේක තර්ඩ් ටයිම් එකට නම් කරන්නේ. පළවෙනි ස්ටේක් හෝල්ඩර් මීටින් එකේ ඉඳන්ම මේගොල්ලෝ දන්නවා ආණ්ඩුව මේක රෙගියුලේට් කරන්න යනවා. අපි කොහොමද මේකට යෝජනා කරන්න නිසා මේකට අකමැති වෙන්නේ කැමති වෙන්නේ කියන එක. ඒ නිසා ඒගොල්ලන්ට මේක අමුතු දෙයක් නෙමෙයි. අපිට මේක දවසින් දවස වෙන බිස්නස් ආවට මේකේ ඩිස්කස් කරන්න ඒගොල්ලන්ගේ බිස්නස් එකම කැසිනෝ. නිසා ඒගොල්ලෝ very first day ඉඳන් මේකෙන් කොහොමද බේරෙන්නේ සහ මේකෙන් කොහොමද ඒගොල්ලෝ survive වෙන්නේ කියන ඒගොල්ලෝ plan හදලා ඉවරයි. ඒ නිසා ඒගොල්ලෝ කියන date එකට යන්න ඕන කමක් නැහැ. අපිට මේක ඊට කලින් ගන්න ඕන කමක් තියෙනවා නම් මේගොල්ලන්ට කියන next week මේ meeting එක call කරන්න කියලා කියන්න 27th වෙනකොට අපි මේක 22nd Thursday is a parliamentary date. කියන දේවල් දීලා හරියන්නේ නැහැ. Honorable Raghavan, may I suggest the 3rd of March
that you make the presentation. That gives 2 weeks, no? 3rd of March. Velavat then. No, 3rd of March is Sunday, no? No, not 3rd of March. 6th or whatever. That first sitting day of March. 5th is the Tuesday. Yeah, 5th. So to take 5th, because everybody will be here. 5th of March. Right. Okay. යෝජනාවක් හැටියට දැන් ඔය ස්ටේක් හෝල් මීටින් එක අපිට සමන් කරන්න බැයිද මෙතෙන්ට දැන් ඔය පෙන්ඩිං එක මෙතෙන්ට ගෙනල්ලා ඔක්කොම ඉස්සරහට කරන්න කියන්න බැරිද එතකොට බැයිද දැන් ස්ටේක් හෝල්ඩර්ස්ලා ගෙන්නලා ප්‍රසන්ටේෂන්ස් කරනවා නේද can't we do that නෑ මම මේකට සම්බන්ධ වෙන අපි සම්බන්ධ වෙන්න අවශ්‍ය නැහැ ඒගොල්ලෝ කරලා let them do that as a presentation එක මෙතෙන්ට ගෙන්නගෙන යෝජනාවට අනුමත වෙන්නේ නැත්නම් ඒ දිනේට එන්නේ නැත්නම් ඒක බලධාරී මොකක් හරි ඊට එහා තැනකින් කියලා right Dr. Senayake, thank you very much for your kind cooperation. You have to understand there's frustration from your side as much as our side. This is nothing personal with you, Dr. Senayake. This is our job that we are trying to do. Right? Thank you very much. Thank you very much. Then we are going to hold you to this, okay? So if we do the stakeholder the final presentation to this committee on the 5th of March, hopefully by the 31st of March, we should be able to get this off the ground. හැබැයි මේ සභාපතිතුමා දැන් අපි තාම මේ දැන් අර ඔපරේටර්ස්ලා එන්නේ නැහැ කියන උත්තරේ ආපහු එන්න පුළුවන් අපි නෑ ගන්න. මෙතුමා ලියුම යවනවා අහුවල් දවසේ රැස්වීම නාවොත් එතනින් යට ඒගොල්ලෝ ඉවරක් කරනවා. සභාපතිතුමා ගෙවන්න සභාපතිතුමා අර ගෙවන්න තියෙන ගානත් කවද්ද ගෙවන්න කියන එකත් බලා ගන්න. ගෙවන්න තියෙන ගණන් ටික. ඔද එතෙන්දී අපිට මේ ප්‍රසන්ටේෂන් එකේ ඉදිරිපත් කරන්න ડોક્ટર සේනානායක කැසිනෝ කීයක් තියනවද ෆිසිකල් කැසිනෝ කීයක් තියනවද ඔන්ලයින් ඒගොල්ලෝ කැසිනෝ වලට කොච්චර බදු ගෙවලා තියනවද what is due ඒ ඔක්කොම අපිට සඳහන් කරන්න පස්වෙන්දා මීටින් අනිත් DG පොඩක් බලන්න දැන් අනිත් රටවල ඒ වගේ රෙවෙනියුස් කොහොමද එන්නේ ඒවා ගැන පිළිබඳව පොඩි සභාපතිතුමා හැමදාම අපි අහන්නේ ගෙවන්න තියෙන ගාන විතරයි. හැබැයි අපි අහන්නේ මේ නිලධාරීන්ගෙන් ඒ ඩිව්වේ කවර් කරගන්න ක්‍රමය මොකද්ද? මේගොල්ලෝ දෙන ඔප්ෂන් එක මොකද්ද? එහෙම නැත්නම් ඒ ස්ටේක් හෝල්ඩර්ස්ලා ටික දෙන ඔප්ෂන් එක මොකද්ද අපිට මෙච්චර කාලයක් ඕනේ කියන එක. එහෙම නැතුව අපි හැමදාම නිකන් මේක ටීවී එකේ පෙන්වන්නයි මාධ්‍යට යන්නයි අච්චරක් ගෙවන්න තියෙනවා මෙච්චරක් ගෙවන්න තියෙනවා කියලා අපිත් මහ ලොකුට කියනවා. කිව්වට මොකද්ද අපි දෙන ක්‍රමවේදය මොකද්ද? ඒ කවර් කරගන්න. ඒ කවර් කරගන්න ක්‍රමයක් මේගොල්ලන්ට හදන්නෙත් නැත්නම් ෆයිනෑන්ස් කමිටිය විදිහට අපි එකට පුෂ් කරන්නෙත් නැත්නම් මේ ෆයිනෑන්ස් කමිටියේ ඉන්නේ නිදහස්ට කරුණු අහන්නවත් රටේ ප්‍රශ්නයක් තියෙනවා කියන එක ලෝකෙට කියන නෙමෙයි. උත්තරයක් හොයන්න ඕන අපි. ඒ නිසා මේගොල්ලෝ ගේන්න ඕනේ ගෙවන්න නැත්නම් ගෙවන කට්ටිය කවද්ද ගෙවන්නේ? එහෙම නැත්නම් මේගොල්ලෝ දෙන ප්‍රොපෝසල් එක මොකද්ද? Remember, I think IRD can do that with the annual report of those companies. කවුරු හරි කරන කට්ටිය මේක කරන්න එපා. දුමින්දමන්තුමා ජීවිතේට මේගොල්ලන්ගෙන් ඕක බලාපොරොත්තු වෙන්න බා කවදාත් කරන්නේ මෙහෙන් මොකක් හරි රෙගියුලේෂන් එකක් දීලා මොනාර නීතියක් දැම්මොත් ඇරෙන්න ගෙවන්නේ නැහැ කියන එක විතර හැමදාම කියන්නේ. අපි දැන් දේශීය ආදායම්පත් දෙපාර්තමේන්තුව වෙනවා වර ගණනාව කෙනෙක්ලා කතා කරාම මේගොල්ලෝ නෙගෝෂিয়েට් කරලා වෙන එකක් කරන්නේ. අපි that's it we are done before you leave note කරගන්න මේ ලේකම්තුමිය අපි එදාට මෙතුමාව සහ අදාළ මුදල් අමාත්‍යාංශ නිලධාරීන් සහ ඉන්ලන්ඩ් රෙවෙනියු එකේ කමිෂනර් ජෙනරල් සහ ඒකට කැසිනෝ සෙක්ෂන් එකේ අදාළ නිලධාරීන්වත් කැඳවන්න. right thank you